මේ ඔබ දකින්නේ අති භයානක ත්‍රස්තවාදී ප්‍රහාරයක් නම් නොවේ. අපගේ නොසැලකිලිමත් භාවය නිසා වාහනවල පිපිරුම් වලට භාජනය වුණු අවස්ථා කිහිපයක්. දැන් මා ඔබට පවසන්නේ වාහනවල රැගෙන යාමේදී සැලකිලිමත් විය යුතු භාණ්ඩ පහක් ගැනයි. 1. ලයිටරය. මෙහි තිබෙන ද්‍රව ගෑස් එක සෙන්ටිග්‍රේඩ් අංශක 70 දී පිපිරුම් ඇති කළ අවස්ථා ලෝකයේ බොහෝ ඇත. 2. ස්ප්‍රේ සුවඳ විලවුන් බහාලුම්. මේවාද සූර්ය උෂ්ණත්වය අධික වීමෙන් විශාල ලෙස පිපිරුම් වලට භාජනය වුණු අවස්ථාද පටිගත වී ඇත. තුන්වෙනි එක, උපැස් යුවළ. ඔබගේ වටිනා උපැස් යුවළද සමහර විට සූර්ය කිරණ නිසා අධික උෂ්ණත්ව කදම්බයක් නිර්මාණය කළ වාහන විනාශ වුණු අවස්ථා දැකිය හැක. ජල බෝතලය හෝ බීම බෝතලය. මෙලෙස නොසැලකිලිමත්කම නිසා වාහන අනතුරු විය හැක. පස්වෙනි එක, පවර් බැංක්. එසේත් නැත්නම් මේ විදුලි ගබඩා කෝෂ. මෙවැනි උපකරණද අධික උෂ්ණත්වය නිසා විනාශකාරී උපකරණ ලෙස භාවිතා වුණු අවස්ථා එමට දැකිය හැක. ඉතින් මිත්‍රවරුනි, ඔබත් ජීවිත අවදානමෙන් මිදී වටිනා වාහනයත් රැක ගැනීමට මෙවැනි භාණ්ඩ පරිහරණයේදී සැලකිලිමත් වන්න.